අපි බලමු සෙල් ෆෝනය, එහෙම නැත්නම් ජංගම දුරකථනය, සෙලියුලර් ෆෝනය කියලත් කියනවා. කොරියානු භාෂාවෙන් අපි කොහොමද හඳුන්වන්නේ? කොරියානු භාෂාවෙන් සෙල් ෆෝනයට මොකද්ද කියන්නේ? රයිට්. අපි කතා කරමු සෙල් ෆෝනය කොහොමද කොරියානු භාෂාවෙන් හඳුන්වන්නේ කියලා. කොරියානු භාෂාවෙන් සෙල් ෆෝනය අපි හඳුන්වනවා 휴대폰. 휴대폰. 휴대폰 කියලා කියන්නේ කොරියානු භාෂාවෙන් සෙලියුලර් දුරකථනය, එහෙම නැත්නම් අපි හඳුන්වන සෙල් ෆෝනය, ජංගම දුරකථනය හඳුන්වන ආකාරය. සෙල් ෆෝනය 휴대폰. 휴대폰 ජංගම දුරකථනය, එහෙම නැත්නම් සෙල් ෆෝනය අපි හඳුන්වනවා.